හරිද? හායි ඔයාලට කියලා දෙන්න මගේ බයිසිකලය ගැනයි. මේකේ විශේෂ දෙයක් තියෙනවා. ඒ තමා මේ බයිසිකලේ මේ ගැජට් එකෙන් දෙකට කඩලා අර ඕනම තැනක අරන් යන්න පුළුවන්. තව මට මේක නැතුවම ඉන්න බෑ. මේක මගේ තාත්තා ගෙනාවේ මම ඉපදෙන්නත් කලින්. මේක හදලා තියෙන්නේ සවුත් කොරියාවලින්. මේක තමයි මට තියෙන එකම සෙල්ලම් බඩුව. අද මං ඔයාලට පෙන්නන්නම් මේක පැදලා. මම දැන් බයිසිකලේ පැදලා පෙන්නන විදිය මේකේ කොලිටි එක පෙන්නන්නම්. හරි. දැක්කනේ යාළුවනේ ඔයාලා මේ බයිසිකලේ ගොඩක් කොලිටි. මේකේ ගියර් වෙනස් කරන්න පුළුවන්. හැබැයි මගේ එකේ ගියර් එක වෙනස් කරන්න බෑ. මේ කැඩිලායි තියෙන්නේ. ඒක හින්දා මං කටුවකින් මේක වෙනස් කරනවා. මෙන්න මෙතන තියෙන මේ මෙතන මේ පැත්තේ තියෙන කටුවෙන් මං වෙනස් කරනවා. මෙතන තියෙන ගියර් එක ඇවිල්ලා මට බෙල් එකක් නෑ මෙතන. බයිසිකලේ ලොක් කරන එක, ලොක් බෙල්ට් එක, මේකේ පාස්වර්ඩ් එක ගන්න මට මතක නෑ. ඒ හින්දා මං මේක මෙහෙම්මම තියෙනවා. අද මං මේක වීඩියෝ එක කරන්න කලින් මේක ගොඩක් හෝදලා හොඳටම මඩ ගෑවිලායි තිබ්බේ. මේ බයිසිකල් මං ගොඩක් කැමති. අනිත් එක මේක ගොඩක් වටින බයිසිකලයක්. එහෙනම් යාළුවනේ අපි ආයිත් දවසකින් හම්බෙමු. Goodbye. සුබ සුබ අලුත් අවුරුද්දක් වේවා..